ආයුබෝවන් කියලා පිළිගන්නවා. අද derana YouTube channel එකේ අලුත් වීඩියෝ එකක් අරගෙන මේක තුලා ඉන්නේ. ඉතින් අද වීඩියෝ එකෙන් මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ අපේ Freesat box එකෙන් TV දෙකක් බලන්නේ කොහොමද කියලා. ඒ ගැන තමයි අද වීඩියෝ එකෙන් කතා කරන්නේ. ඉතින් ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් මගේ channel එක subscribe කරලා එකතු වෙන්න කියලා ගමන් අපි යන් අද වීඩියෝ එකට. ඉතින් ඔයාටත් පුළුවන් මෙන්න මේ විදිහට එක බොක්ස් එකකින් TV දෙකක් බලන්න. ඉතින් ඔයාට කරන්න තියෙන්නේ පොඩි දෙයයි. ඔයාට අවශ්‍ය වෙන්නේ HDMI කේබල් එකක් සහ AV පෝට් එකකට ගහන්න පුළුවන් AV කේබල් එක. ඉතින් AV කේබල් එක HDMI කේබල් එක තිබ්බනම් ඔයාට මෙන්න මේ දේ කරගන්න පුළුවන්. එතකොට ඔයාට එක බොක්ස් එකකින් TV දෙකක් මේ විදිහට නරඹන්න පුළුවන් එකම ගෙදරක ඉඳගෙන. ඉතින් අපි බලමු කොහොමද මේක කරගන්නේ කියලා. ඉතින් මේ තියෙන්නේ මගේ Freesat box එක. ඉතින් Freesat box එකේ මෙන්න මේ පිටිපස්ස පැත්තට මෙන්න මේව හරවගත්තාම ඔයාලට පේනවා ඇති. මෙතන තියෙනවා HDMI කේබල් එකක් මම ප්ලග් කරලා මෙතන. ඒ වගේම ඊට මෙහා පැත්තෙන් තියෙනවා මෙන්න මෙතන AV පෝට් එකක්. මෙන්න මේ වගේ AV වයර් එකක් මම සම්බන්ධ කරලා තියෙනවා. ඉතින් ඔයාලට මේ වගේ දිග වයර් එකක් තියෙනවා නම් ඒක සම්බන්ධ කරන්න පුළුවන්. මං ගාව මේ වගේ එකක් තිබුණ නිසා මම මේ ඩබල් කරලා සම්බන්ධ කරලා තියෙනවා. එතකොට HDMI කේබල් එක මම සම්බන්ධ කරලා තියෙනවා මෙන්න මේ TV එකට. ඔයාලට පේනවා ඇති. මේ TV එකට සම්බන්ධ කරලා තියෙන්නේ HDMI කේබල් එක. HDMI කේබල් එක සම්බන්ධ කරලා තියෙනවා. මේ TV එකට සම්බන්ධ කරලා තියෙන්නේ AV පෝට් එක, AV වයර් එක මෙන්න මේ විදිහට ගන්නලා මෙතන සම්බන්ධ කරලා තියෙනවා. ඉතින් ඔය විදිහට තමයි අපි මේ TV දෙකකට එක Freesat box එකකින් සම්බන්ධ කරලා තියෙන්නේ. ඔයාලටත් පුළුවන් මේක මේ අත්දා බලන්න. ඔයාලගේ ගෙදරත් TV දෙකක් තියෙනවා නම් ඔයාලගේ රූම් එකේ TV එකක් තියාගෙන ඔයාලගේ එළියේ සාලේ වගේ TV එකක් තියාගෙන ඔයාලා TV දෙකක් එකම ඇන්ටනාවකින් නරඹන්න පුළුවන්. ඉතින් ඔයාලට මගේ වීඩියෝ හොඳයි කියලා දෙනවා වීඩියෝ එකට ලයික් එකක් දාන්න. ඒ වගේම මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න. ඉතින් channel එක subscribe කරගෙන යන්න කියන ගමන් ජය වේවා ඔයාලා හැමෝටම. ගිහින් එන්න අදට.